අද ඉන්නේ කොහෙද කියලා දන්නවනේ. අපි අද ඉන්නේ මිරිස්සේ. මිරිස්සේ දැන් අපි ඉන්නේ පොල්රුප්පාවේ. එහෙම කිව්වොත් කොකනට් ට්‍රී හිල් වල. ගොඩක් අය ෆේමස් තැන මෙතන. මාර ප්‍රසිද්ධයි. දෙස් විදෙස් සංචාරකින්ගේ මාර ආසාවක් තියෙන. දැනුත් ඉන්නවා ටුවරිස්ට් කට්ටියක්. ඒ වගේම කියන්න ඕනේ ඔයගොල්ලෝ එනවා නම් ඒක ළඟයි Google Map එකේ ගහලා බලන්න කොකනට් ට්‍රී හිල් කියලා ලොකේෂන් එක හරියටම පෙන්නනවා. අපි අද පටන් ගන්න මෙතනින් තමයි වීඩියෝ එක. අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. bell button එක click කරන්න අනිවාර්යයෙන්ම. එහෙනම් ලස්සන වීඩියෝස් ටික බලන්න. අපි දැන් මෙතනින් යන්න තමයි හදන්නේ. අද කොල්ලෝ ටික නෑ මායි සුදාරයි විතරයි ඉන්නේ. කෙල්ලෙක් හම්බුණා එක්කන් යන්නුණා අන්තිමට මලවදේ. අපි යන්නේ දැන් මේ පැරට් අයිලන්ඩ් එකට. එතනට ගිහලා හම්බෙමු. අපි දැන් ඉන්නේ මිරිස්සා බීච් එකේ. පැරට් අයිලන්ඩ් එක ගාවට ඇවිල්ලා ඉන්නේ. පැරට් අයිලන්ඩ් එකට යන ගමන් තමයි ඉන්නේ. යා වීඩියෝස් ටිකක් දෙන්න. ඩ්‍රෝන් ෂොට් ටිකකුත් දෙන්න පැරට් අයිලන්ඩ් එකේ.
සමහර තැන් ගැඹුරුයි. ඒ නිසා පරිස්සමෙන් එන්න. වැල්ල බලාගෙන එන්න. සමහර තැන් ගැඹුරුයි. එමේ ඉඳන්නේ නාන්න වෙන සීන් එකක් තියෙනවා. කමන්නේ පොඩක් හිතේ. ඒ දින්නේ තායිලන්ඩ් එකේ. දැන් ඉන්නේ සීක්‍රට් බීච් එකේ. මෙතනට ඕගොල්ලෝ එනවනම් හරියටම Google Map එකේ සීක්‍රට් බීච් කියලා Google Map එකේ සර්ච් කරන්න. දෙන ලොකේෂන් එක හරියටම හරි. ඒ වගේම කියන්න ඕනේ මෙතන මාර ලස්සනයි මේ බීච් එක. ඒ වගේම කියන්න ඕනේ මෙතන ආවට කමන්නේ අපවිත්‍ර කරන්න එපා. මාර ලස්සන බීච් එකක්. ඒ වගේම වැඩිපුරම ඉන්නේ විදේශීය සංචාරකින් තමයි. මාර ලස්සනයි බීච් එක. ඇවිල්ලා බලන්න. මේකට සීක්‍රට් බීච් කියන්නේ හැංගිලා තියෙන තැනක් ඉන්නේ. ඒ කියන්නේ මිරිස්ස නගරේ හැංගිලා තියෙන තැනක්. එන්න ඇවිල්ලා බලන්න ලස්සන මෙතන. අපිට හම්බුණා ඉකිරියෝ. අපි එදා තල්පේ බීච් එකට ගියාට හම්බුන්නේ නැහැ මේගොල්ලෝම. ළඟට වෙන්නන්නම් පොඩ්ඩක් ඉන්න වතුර වැඩි වුණා. මේගොල්ලෝ අරුණාම සනීප වෙන්නේ නැහැ තුවාලේ. පරිස්සමෙන් ඒ හින්දා. සෑහෙන ගොඩක් ඉන්න පේනවනේ හැමතැනම. අපේ වීඩියෝ එක හොඳයි නේද? එන්ජොයි කරානේ. එහෙනම් අපි දැන් මෙතනින් vlog එක නවත්තනවා. මිරිස්සා vlog එක. අපි මිරිස්සා vlog එක හොඳ නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න, comment එකකුත් දාන්න. මේක ඉතුරු කොටස ඊළඟට දාන්නම්. මේක අපි වෙනම vlog එකකට දැම්මේ පොඩ්ඩක් මිරිස්සා ගැන ඔයගොල්ලන්ට හොඳ idea එකක් ගන්න පුළුවන් හින්දා. ඒ වගේම කියන්න ඕනේ අපේ channel එක subscribe කරලා දැම්ම subscribe කරන්න, bell button එක click කරන්න. අපේ කොල්ලෝ FB page එක follow කරලා තියාගන්න, Insta page එක follow කරලා තියාගන්න කොල්ලෝ. එහෙනම් ඊළඟ vlog එකෙන් හම්බෙමු. ඔක්කොම ජය වේවා. ඔය කවුරුත් දෙවිදි. Kiri.
පොත්ත දාන්න බයයි. ඈ? ඔය බං සතෙක්ද නැත්නම් මොකක් හරි සතෙක්. ඇවුනාම මාර සරයිනේ. මේක අයියෝයි. මේ ගලට ඇලිලි වගේ ඉන්නේ.